Hi guys, සාදරයෙන් අදරෙන් පිළිගන්න knowledge with Pranit YouTube channel එකත් එක්ක තුලා ඉන්නවා. ඉතින් අදත් ගෙන අලුත් වීඩියෝ එකක්. ඉතින් අද ගෙන යන Snapseed tutorial එකක් නෙවෙයි Lightroom tutorial එක. ඉතින් මේ app එක ගැන දැනටමත් ගොඩක් අය දන්නවා. ඉතින් මම මේ application එක use කරන්න පටන් අරන් දැන්ට අවුරුදු දෙකක් විතර වෙනවා. ඉතින් මම දැක්කොත් තවත් supreme application එකක් තමයි මේ Lightroom කියන්නේ. ඉතින් මම මේ application එක download කරගන්න තැන ඉඳන් edit කරන තැන දක්වා මම අද ඔයාලට කියලා දෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම subscribe කරගෙන නැත්නම් දැන්ම subscribe කරගන්න. ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරගන්න. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Nothing can stop me. I'm all the way up. හරි ඉතින් ඔයාලා මුලින්ම Lightroom app එක download කරගෙන ඉවරලා ඒක open කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි Lightroom app එකෙන් කරගන්න පුළුවන් දේවල් තමයි මෙතෙන්දි මේගොල්ලෝ පැහැදිලි කිරීමක් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා මේක skip කරගෙන ගියාම මෙතනින් ඔයාලට sign in වෙන්න වෙනවා. ඉතින් මෙතනින් ඔයාලා තෝරගන්න ඕන Facebook ද Google ද Apple ද කියලා. ඉතින් මම මෙතනින් Google select කරගන්නවා. හරි දැන් මම මෙතන account එක select කරගෙන ඉවරයි. ඊට පස්සේ ටික වෙලාවක් මේ විදිහට මේක load වෙනවා. දැන් ඔයාලා මෙතනින් මේ continue එක දෙන්න. ඊට පස්සේ ආයෙම ටිකක් වෙලා මේක මේ විදිහට load වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් මෙතන මේ all photos එකකින් ටච් කරගන්න. ඊට පස්සේ මේ ටික් කැලි තුන ටච් කරගන්න. ඊට පස්සේ මෙතනින් add to photos කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් අහන device ද file ද කියලා. ඉතින් මම මෙතන device ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට edit කරගන්න ෆොටෝ එක මේ විදිහට select කරලා මේ පහලින් add කියන එක ටච් කරගන්න. ඉතින් මේක අනිත් application වගේ select කරපුවම අපිට edit කරන්න බෑ. මොකද මේකට phone එකේ storage එක ගොඩක්ම බලපානවා. ඉතින් 2GB RAM වගේ phone වලට නම් මේ ගොඩක්ම slow වෙනවා. ඉතින් දැන් තමයි photo එක imported උනේ. ඉතින් මෙතනින් ඔයාලා මේ photo එක ආයෙත් touch කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ light කියන එක touch කරගන්න. ඉතින් මේ setting image එකෙන් image එකට වෙනස් වෙනවා. ඉතින් මම ඒක ඔයාලට කලිනුත් කියලා තියෙනවා. ඉතින් මෙතනින් මම shadows පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඊට පස්සේ මම highlights පොඩ්ඩක් අඩු කරගන්නවා. ඊට පස්සේ මම black එකත් පොඩ්ඩක් විතර අඩු කරගන්නවා. ඊට පස්සේ මම contrast පොඩ්ඩක් විතර අඩු කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ color කියන option එකට යන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන temp එක 8කට වගේ අඩු කරගන්නවා. ඊට පස්සේ tint එකත් මම 20කට වගේ අඩු කරගන්නවා. ඊට පස්සේ vibrance මම දාගන්නවා 26කට වගේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ mix කියන setting එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ කහ පාට select කරගෙන saturation 0ම දාගන්න. green උත් 0ම දාගන්න. ඉතින් ඔයාලා මේ විදිහට අනිත් colors තුනත් saturation 0ම දාගන්න. ඉතින් ඔයාලා මේ අන්තිම කලර් එක විතරක් පොඩ්ඩක් අඩු කරගන්න ෆොටෝ එකත් එක්ක කම්පෙයාර් කරලා බලලා.
ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔරෙන්ජ් කලර් එක සිලෙක්ට් කරගෙන ඒකේ hue එක 21කට විතර වැඩි කරගන්න. ඊළඟට saturation පොඩ්ඩක් විතර වැඩි කරගන්න. ඊළඟට luminance පොඩ්ඩක් විතර වැඩි කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ gradients කියන option එකට යන්න ඕනේ. එතනට ගියාම මේ විදිහේ option 4ක් එනවා. ඒකෙන් ඔයාලා තුන්වෙනි එකට යන්න ඕනේ highlights කියන එකට. ඊට පස්සේ highlights කියන එක උඩ touch කරගන්න. ඊට පස්සේ highlights එකේ දාලා hue එක 63කට වගේ දෙන්න. ඊළඟට saturation එකත් ඔයාලා පොඩ්ඩක් වැඩි කරගන්න. හරි. ඊට පස්සේ ආයෙ ඔයාලා මෙතනින් පළවෙනි option එකට යන්න. ඒක තමයි shadow. ඉතින් මෙතනදිත් ඔයාලා saturation පොඩ්ඩක් වැඩි කරගන්න. ඊළඟට hue එකත් පොඩ්ඩක් dark color වෙනකන් ඔයාලා හදා ගන්න ඕනේ. ඉතින් 209 දී වගේ තමයි මේක dark වෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ ආයෙ light කියන option එකට යන්න. එතනින් ඔයාලා curves වලට යන්න ඕනේ. මෙතනින් ඔයාලා මේ white එක මේ විදිහට හදා ගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. දැන් ඔයාලා යන්න ඕනේ මේ effect කියන option එකට. ඊට පස්සේ ඔයාලා මෙතනින් vignette එක අඩු කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේක අඩු කරගන්නවා. ඊට පස්සේ feather එක ඔයාලා 100 දාගන්න. roundness 100 දාගන්න. ඊට පස්සේ highlight පොඩ්ඩක් වැඩි කරගන්න. මම මෙතනදී 50 ගාණක් විතර දෙනවා. ඊට පස්සේ mid point ඔයාලා දෙන්න 30 ගාණකට වගේ. ඊට පස්සේ clarity ඔයාලා පොඩ්ඩක් වැඩි කරගන්න. මේකෙන් වෙන්නේ ෆොටෝ එකේ sharp ගතිය පොඩ්ඩක් වැඩි කරන එක. ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ detail කියන option එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ ෆොටෝ එක පොඩ්ඩක් sharp ගතිය පොඩ්ඩක් වැඩි කරගන්න. ඊට පස්සේ ආයෙ ඔයාලා මේ light කියන option එකට ගිහින් curves වලට ගිහිල්ලා මේකේ blue ගතිය පොඩ්ඩක් විතර ඔයාලා හදාගන්න. හරි. ඉතින් අපි අපේ ෆොටෝ එකට dark side tone එක ඇඩ් කරගෙන ඉවරයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.